සුබ දවසක් යාළුවනේ මම අමිල බ්‍රෝ කොහොමද ඔයාලට ඉතින් ගොඩක් අය මගෙන් මගේ XM trading වල PNL එක ඉල්ලුවා. ඉතින් මං දැන් මගේ PNL එක හැමෝටම පෙන්වන්න හදන්නේ මම ප්‍රොෆිට් කරනවද එහෙම නැත්නම් ලොස් වෙනවද කොහොමද මගේ ට්‍රේඩින් තත්ත්වය කියන එක තමයි මම ඔයගලන්ට දැන් පෙන්වන්න හදන්නේ. ඉතින් මම මේක මගේ අන්තිම දවස් කීපේ පෙන්නනවා. ඉතින් මම මේක පටන් ගන්නම් 28 වෙනිදා ඉඳලා. එතකොට මේ 28 වෙනිදා බලා ගන්න පුළුවන් මගේ PNL එක මට ප්‍රොෆිට් එක ඩොලර් 15ක් හම්බෙලා තියෙනවා. එතකොට මම 29 වෙනිදා දාලා බැලුවොත් එහෙම 29 වෙනිදා මට ඩොලර් 12.18ක් මගේ ට්‍රේඩින් වල මට ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. එතකොට මම 30 වෙනිදා ගත්තොත් එහෙම 30 වෙනිදා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම ඩොලර් 27.64ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. එතකොට 31 ගත්තොත් එහෙම 31 වෙනිදා මම ඩොලර් 20.60ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. එතකොට අපි බලමු අප්‍රේල් 1 වෙනිදා අප්‍රේල් 1 වෙනිදා මම ඩොලර් 252.76ක් ප්‍රොෆිට් කරලා තිනවා. අවසාන වශයෙන් අද දවස මම මේ වීඩියෝ එක ඇත්තටම රෙකෝඩ් කරන්නේ 3 වෙනිදා රෑ 12 පහුවෙලා 3 වෙනිදා තාම මම ට්‍රේඩ් කරන්න පටන් ගත්තේ නැහැ. ඉතින් දෙවෙනිදා මම පෙන්නන්නම්. දෙවෙනිදා ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඩොලර් 20.92ක් මම මෙතන ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් මේක තමයි මගේ XM Trading වල PNL එක. ඉතින් ඔයගොල්ලෝ කවුරුත් දන්නවා අමිල බ්‍රෝ YouTube channel එකේ XM Trading ගැන ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ට මම දෙන සිග්නල් වලට ඔයාලා ට්‍රේඩ් දාලා ප්‍රොෆිට් කරන්නත් පුළුවන්. ඉතින් දැන් ඔයා බලන්න ඇති කොහොමද අපේ සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙන්නේ කියලා. ඉතින් ඔයාලා කරන්න තියෙන පළවෙනි ඩිසිෂන් එක චෙක් කරන්න. ඒකේ හැම ලින්ක් එකක්ම දාලා තියෙනවා කොහොමද අපේ සිග්නල් සර්විස් එකට එකතු වෙන්නේ කියලා. ඉතින් අපේ Telegram group එක දාලා තියෙනවා XM Trading Grow Team කියන. ඉතින් ඒකට join වෙන්න. ඒකට join වුණාන් පස්සේ ඕගලන්ට පුළුවන් අපේ සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයා තාමත් XM Trading account එකක් හදලා නැත්නම් පල්ලා description එකේ link එක දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට පුළුවන් XM Trading account එකක් හදන්න. එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්න නැවත වීඩියෝ එකකින් හමු වෙන්න. ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.